ඉතින් ඔයාටත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් හදාගන්න ඕනද? ඉතින් මේක TikTok වල දැන් හැමෝම වගේ දාන වීඩියෝ එකක්. ඉතින් මේ ඉස්සෙල්ලාම කියන්න ඕනේ 1k ගහන්න සපෝට් එක දුන්න ඕගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඉතින් ඔයා subscribe කරලා තියාගත්තොත් අලුතෙන් එන TikTok වීඩියෝ හදන විදිය මේ channel එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ Capcut කියන app එක download කරගන්න ඕනේ. ඊට පස්සේ description එකේ comment section එකේ මම link එකක් දාලා තියෙනවා. ඔයා ඒක click කරලා වීඩියෝ එකයි audio එකයි තියෙනවා. ඔයා මේ දෙකම download කරගන්න. දැන් ඔයා Capcut app එක open කරලා new project කියන එක click කරන්න. ඊට පස්සේ අර download කරන වීඩියෝ එක උඩම තියෙනවා. ඔයා ඒක click කරන්න. click කරලා add කියන එක දෙන්න. ඊට පස්සේ වීඩියෝ එක add වෙනවා. ඊට පස්සේ end එක අයින් කරලා දාන්න. ඔයා ඊට පස්සේ යටපායකේ audio click කරලා sound click කරන්න. ඊට පස්සේ sound එකට ගිහිල්ලා ඔයා ඉස්සෙල්ලා download කරගත්ත song එක තෝරගන්න. මම මේ විදිහට තෝරගන්නවා. දැන් ඔයා audio එකට click කරලා match cut කියලා දෙනවා. ඔයා ඒක click කරන්න. ඊට පස්සේ තියෙන auto generate කියලා හැබැයි තියෙන ඔයා ඒක click කරන්න. ඊට පස්සේ beat 2 එකට වැටෙනවා. beat 1 දාලා හරි ලකුණ දෙන්න. ඉතින් ඔයාලට පේනවා song එකේ dot වගේක්. ඒ කියන්නේ beat එක තමයි වැදිලා තියෙන්නේ. ඊට පස්සේ එහා පැත්තේ plus ලකුණ click කරලා ඔයා ෆොටෝ තුනක් තෝරගන්න. ඉතින් මම දැන් ෆොටෝ තුනක් තෝරගන්නවා. ඊට පස්සේ පළවෙනි ෆොටෝ එක ඔයා select කරන්න. ඊට පස්සේ තියෙනවා style කියලා. ඔයා ඒක click කරන්න. ඊට පස්සේ එහාටම යන්න. එහාටම ගියාට පස්සේ පේනවා ඔයාලට 3D zoom pro කියලා එකක්. ඔයා ඒක click කරන්න. ඊට පස්සේ මේ විදිහට load වෙනවා. ඉතින් මේ ඇනිමේෂන් එකෙන් වෙන්නේ ලස්සනම ඉෆෙක්ට් එකක් කියන එක ඔයගොල්ලෝ දන්නවත් ඒ සමහර විට. ඊට පස්සේ ඔයා දෙවෙනි ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න. ඒ විදිහටම ස්ටයිල් කියන එක ක්ලික් කරලා ඔයා ඒකටත් 3D zoom pro කියන එක දෙන්න. ඊට පස්සේ තුන්වෙනි ෆොටෝ එකටත් ඒ වගේම ක්ලික් කරලා ස්ටයිල් කියන එකට ගිහිල්ලා 3D zoom pro කියන එක ඔයා සිලෙක්ට් කරලා හරි ලකුණ දෙන්න. මේකට ෆොටෝ 4ක් සිලෙක්ට් කරගන්න ඕනේ. මම 3යි කිව්වේ. ඒක නිසා මම දැන් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඒ වගේ තව ෆොටෝ එකක් ඒ වගේ දාගෙන ඒකටත් ඒක ක්ලික් කරලා ස්ටයිල් කියන එකට ගිහිල්ලා 3D zoom pro කියන එක දීලා හරිය ලකුණ දාන්න. ඉතින් දැන් මේ විදිහට අපි ඉෆෙක්ට් ටික දාගත්තා. ඉතින් දැන් තියෙන්නේ ෆොටෝ වල ඩියුරේෂන් එක හදාගන්න. ඉතින් ඔයාලට පේන ඇති මියුසික් වල යට ඩොට් වගේක් තියෙනවා. කහ පාට. ඉතින් ඔයාලට පේනවා ෆොටෝ එකට වැඩියෙන් ඒක ඒ ෆොටෝ එක වැඩිපුර තියෙන. ඉතින් ඔයා මේ ෆොටෝ එක ඇදලා ගෙනල්ලා ඒ ඩොට් එක ළඟට දාන්න එකපාරම හිටිනවා ඒ වගේ. ඉතින් දෙවෙනි ෆොටෝ එකත් ඒ වගේ ඇදලා ගෙනල්ලා එහෙමම තියන්න. තුන්වෙනි ෆොටෝ එකත් එහෙමම තියන්න. ඇදලා ගෙනල්ලා මේ වගේ. ඊට පස්සේ හතරවෙනි ෆොටෝ එක වීඩියෝ එක ඉවර වෙන ගානටම හදාගන්න. ඉතින් මේ වීඩියෝ එක ඉවර නෑ. ඔයා ස්කිප් නොකර බලන්න. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ පළවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරලා zoom කරගන්න වීඩියෝ එකේ ගානටම. ඊට පස්සේ දෙවෙනි ෆොටෝ එකත් ඒ වගේ zoom කරලා හදාගන්න. තුන්වෙනි ෆොටෝ එකත් හදාගන්න. හතරවෙනි ෆොටෝ එකත් ඒ වගේම හදාගන්න. ඉතින් දැන් අපිට මේ වීඩියෝ එක අන්තිම වැඩේ තියෙන්නේ මේකට ඉෆෙක්ට් දාගන්න එක. ඊට පස්සේ පළවෙනි ෆොටෝ එක ළඟට සිලෙක්ට් කරලා ඉෆෙක්ට් කියන එක සිලෙක්ට් කරලා වීඩියෝ ඉෆෙක්ට් කියන එක සිලෙක්ට් කරන්න. ඔයා ට්‍රෙන්ඩින් කියන එකට වැටෙනවා. එහාට කියලා තියෙනවා පාටි කියලා. පාටි කියන එකේ දෙවෙනි එක තියෙනවා. ආන් ඒක ක්ලික් කරන්න. දෙවෙනි එක මම ක්ලික් කරේ ආන් ඒක දාගන්න. හරි ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මේ වීඩියෝ එකේ ගානට ඇඩ්ජස්ට් කරගන්න. ඒ කියන්නේ පළවෙනි ෆොටෝ එකේ ගානට. දැන් උතනින් බෑක් වෙලා ඉෆෙක්ට් එක සිලෙක්ට් කරන්න. කොපි කියලා දෙනවා. ඊට පස්සේ ඒක කොපි කරගන්න. දැන් ඊට පස්සේ එහාටත් යන්න. ඒක උඩත් කියලා ආයෙ කොපි කරගන්න. ආයෙ ළඟටත් යන ආයෙ කොපි කරගන්න. ඊළඟ ෆොටෝ එකටත් වැටෙනවා. ඉතින් අපි දැන් වීඩියෝ එක හදලා ඉවරයි. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක පෙන්නන්නේ. ඉතින් ඔයාලට දැන් තියෙන මේ විදිහට එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකෙන් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.